ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට නියෝජ්‍ය අග්‍රාමාත්‍ය ධූරය ලබා දීමේ සූදානමක් ඇති බව දේශපාලන රහස් ආරංචි මාර්ග මේ වෙනකොට සොයාගෙන තිබෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් දයාසිරි ජයසේකර මහතා ඒ බව පවසා ඇති බව ආරංචි මාර්ග සනාථ කොටගෙන තිබෙනවා. කෙසේ වෙතත් මේ ආරංචි මාර්ග පවසන දේ සත්‍ය අසත්‍යතාවය පිළිබඳ පුවත් ලදසැනින් ඔබට ඉදිරිපත් කිරීමට අප සූදානමින් සිටිනවා. ඉදිරියේදීත් මේ වගේ උණුසුම් පුවත් දැන ගැනීමට අප channelය subscribe කරලා like කරලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා.